සුබ දවසක්. අද මං හිතුවා ඔයාලා ස්ක්‍රන්චීස් ගැන ලොකු උනන්දුවක් දක්වන හින්දා ඔයාලට පහසු විදියකට හදන්න පුළුවන් වෙන්න ක්‍රම කීපයක් කියලා දෙන්න ඕනේ කියලා. එතකොට මේ ක්‍රම 4ක් අද මං ඔයාලට කියලා දෙනවා. මේ ස්ක්‍රන්චීස් 4ම අහලා තියෙන්නේ ඒ ක්‍රම 4ට. ඉතින් 4ම බලලා ඔයාලට පහසු විදියක් ඔයාලා තෝරගන්න ඒවා හදන්න. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. එතකොට මේ වගේ අලුත් දෙයක් දාන වෙලාවෙම ඔයාලට ඒක නොටිෆිකේෂන් එක එනවා. හරි, අපි දැන් පටන් ගනිමු. ඉස්සර වෙලාවම අහන්නේ මේ ස්ක්‍රන්චි එක. මේ හැම එකේම උවමනා ප්‍රමාණ මෙෂර්මන්ට්ස් මම ස්ක්‍රීන් එකේ දාලා තියෙනවා. ඔයාලා ඒව බලලා උවමනා ප්‍රමාණයකට රෙදි කපා ගන්න. අනිත් එක තමා මේවයේ චුට්ටක් විතර දිග පොඩ්ඩක් එහෙම වුණාට එච්චර ලොකු ප්‍රශ්නයක් නෙවෙයි. ඒ කියන්නේ ගොඩක් නෙවෙයි. සෙන්ටිමීටර් 2-3ක් එහෙම වුණාට අඩු හෝ වැඩි වුණාට ප්‍රශ්නයක් නැහැ. හරි. මේ ස්ක්‍රන්චි එක මහන්න ඉස්සර වෙලා මම ගත්ත රෙදි කෑල්ලේ හරියමැද සලකුණු කරගත්ත පොඩි නොචස් දෙකක් දාලා. ඊට පස්සේ අපි කරන්නේ හරියමැද හරියට එකට තියලා එක දිගටම මැහුමක් ගන්නවා. හැබැයි හොඳට මතක තියාගන්න මම මෙතනදී දෙපැත්ත මැහුම් වාසි ඉස්සර වෙලාම අයන් කරලා හදාගත්තා. ඒ මැහුම් වාසිය ඇතුළට නවලා තමයි මම දිගටම මැහුම පාර ගැහුවේ. ඕනේ නම් මේක මහල ඉවර වෙලා පස්සේ ඇතුළට නවන්නත් පුළුවන්. ඒ වුණාට මේ ක්‍රමය වඩා පහසුයි. හරි, දැන් ඒක මහලා ඉවරයි. අපි මේක අනිත් පැත්තට දාගන්න ඕනේ. එක්කෝ මේ විදිහට ඇඟිල්ලෙන් ඇතුල් පැත්තේ කොටස එළියට තල්ලු කර කර එළියට අද ගන්න පුළුවන්. එහෙම නැත්තම් මේ විදිහට දිග ඇරලා තියලා එක පැත්තක 60 කටුවක් ගහලා ඒ 60 කටුව මැද තියෙන සිදුර දිගේ අනිත් පැත්තට ගත්තම අපිට ඇතුලේ පොට එළියට ඇදලා ගන්න පුළුවන් මේ වගේ. එහෙම ගත්තට පස්සේ ඔයාලා මේක හොඳට අයන් කරගන්න. එතකොට තව හොඳ ෆිනිෂ් එකක් එනවා. දැන් මම මේක අයන් කරන්න යන්නේ නැහැ. වෙලා යන නිසා. ඊට පස්සේ ඉලාස්ටික් එක අරගෙන ඒක 60 කටුවක ගාලා මේ විදිහට සිදුරු තුලින්ම යවලා අනිත් පැත්තට ගන්න. මතක තියාගන්න මේ ඉලාස්ටික් එකේ අනිත් කොන අතින් අල්ලගෙන එහා පැත්තට ගන්න. නැත්නම් ඒක ආය ඇතුළට යන්න ඉඩ තියෙන නිසා. ඒක එහා පැත්තෙන් මතු වුණාට පස්සේ මේ විදිහට දෙකලවර අරගෙන බැලුමක් ගැට ගන්නවා වගේ ගැට ගහන්න. ඔයාලට අතින් හෝ මැෂින් එකෙන් මහන්න පුළුවන් නම් එහෙම කරත් කමක් නැහැ. ඒත් මට මේ ක්‍රමය වඩා පහසු හින්දා මම මේ විදිහට කරනවා. ඒක ගොඩක් වැඩි වගේ තියෙනවා නම් සෙන්ටිමීටරයක් විතර තියෙද්දි වැඩි කොටස කපලා අරින්න. ඊට පස්සේ අතින් එහාට මෙහාට කරලා ලස්සනට හදාගන්න. දැන් මේකේ දෙකලවර තාම ඕපන් නේ. ඒක වහගන්න ඕනේ. අර අපි මැහුම් වාසි තියලා හදාගත්ත දෙකලවර එකක් ඇතුළට අනිත් එක දාන්න ඕනේ සෙන්ටිමීටරයක් විතර. ඊට පස්සේ ඒ හරහා මැෂින් එකේ මේ විදිහට මැහුම් පාරක් ගහගන්න. එහෙම නැත්නම් ඔයාලට මේක අතේ හැමීට එළියට නොපෙනෙන්න මහගන්නත් පුළුවන්. ඔයාලා කැමති විදිහක් මෙතනදී කරන්න. මම මෙතනදී මැෂින් එකේ තමයි මහන්නේ. මේක ඉක්මනට කරගන්න ඕන නිසා. ඔන්න දැන් මේක මහලා ඉවරයි. වැඩි නූල් කෑලි මේ වෙලාවෙම කපලා ඉවර කරගන්න. පස්සේ අමතක වෙන්න ඉඩ තියෙන නිසා. ඉතින් මේක ගොඩක් ලස්සනයි කියලා ඔයාලට පේනවා ඇති. හරි, දැන් දෙවෙනි ක්‍රමය බලමු. දෙවෙනියට බහන්න යන්නේ මෙන්න මේ ස්ක්‍රන්චි එක. මේකෙත් මෙෂර්මන්ට්ස් ඔයාලට බලා ගන්න පුළුවන් ස්ක්‍රීන් එකේ. බහන විදිය මම ඔයාලට කියන්නම්. ඉස්සර වෙලා මේක හරිමැදින් දෙකට නවලා ඒ දෙකලවර එක් වෙන තැන මූට්ටු මෙන්න මේ විදිහටයි ගහන්න ඕනේ. මැදින් ඇඟිලි දෙකක් විතර තියන්න ඉඩ තියලා දෙපැත්තෙන් මූට්ටු කරන්න ඕනේ. එතකොට මෙන්න මේ විදිහට පේන්න තියෙන්න ඕනේ. ඇඟිලි දෙක දාන්න ඉඩ තියෙනවා. ඊට පස්සේ අපි මේක මැදින් මෙන්න මේ විදිහට නවා ගන්න ඕන. අපි අනිත් ස්ක්‍රන්චීස් හදන විදිහටම. නැමුවා කියලා පේන්නේ නැත්තම් මම අත දාලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහයි. ඊට පස්සේ පිටින් තියෙන ලේයර් එක අර මැද තියෙන එක උඩින් අරගෙන මේ විදිහට තියාගන්න. තියලා ඒ දිගටම මැහුම් පාරක් ගහගෙන යන්න ඕනේ.
එතකොට මේ මැහුම් පාර ගහනකොට ඇතුලේ තියෙන ලේයර් එක ඔයාලගේ පැත්තට ඇද තමයි මහන්න ඕනේ. මේකේ අපි අර ඕපනින් ગેප් එකක් මැහුම් පාර දිගේ තියන්නේ නැහැ. මොකද අපි ඒක අර අයිනෙන් තිබ්බ හින්දා, කෙලවරෙන් තිබ්බ නිසා. මේ බලන්න අපි මෝට්ටුව පටන් ගන්න තැනටම මැහුවා. ඒකේ ඉඩක් තිබ්බේ නැහැ අපි. දැන් මහලා ඉවරයි. මේක ඇතුලෙන් ඉලාස්ටික් පටිය යවා ගන්න මෙහෙමයි. ඔයාලට තව දෙයක් කියන්න ඕනේ. මම මෙතන මේ ඉලාස්ටික් එක පාස් කරන්න ගත්තේ ට්වීසර් එකක්. අපි ෆේෂල් හෙයර් රිමූව් කරන ට්වීසර් එකක්. ඉතින් ඒ ට්වීසර් එකෙන් පාස් කරන්න හරි ලේසියි. ඒ කියන්නේ ඉක්මනින් යවා ගන්න පුළුවන්. ඔයාලට ඒ වෙනුවෙන් 60 කට්ටක් හරි යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ මේකත් අර විදිහටම එළියට අරගෙන බැලුන් එකක් ගැට ගන්නවා වගේ ගැට ගන්න. දැන් මෙතනදී ඕපනින් ગેප් එක අපි කෙලවරෙන් තිබ්බේ. කෙලවර හොයාගෙන එතනින් හොඳ පැත්ත එළියට ඇදලා ගන්න මේ විදිහට. ඒකත් රැලි ටික එහෙට මෙහෙට කර කර එක ගානට යන විදිහට අතින් හදාගන්න. ඊට පස්සේ අපි ඕපනින් ગેප් එක මේ විදිහට මැෂින් එකේ මහගන්න ඕනේ. එතකොට මේ මහලා ඉවර වුණාම පේනුම. ඊළඟට තුන්වෙනි ක්‍රමය. මෙන්න මේ ස්ක්‍රන්චි එක තමයි අපි මේ විදිහට මහන්නේ. මෙතනත් මෙෂර්මන්ට්ස් ටික ඔක්කොම මම දාලා තියෙනවා. ඒක බලාගෙන රෙදි කපා ගන්න. මේකත් ඉස්සර වෙලා වගේම හරි මැදින් දෙකට නවලා මෙතනදී මෝට්ටුව සම්පූර්ණයෙන්ම දාගන්න ඕනේ. මැදින් ඉඩක් තියන්නේ නැහැ. ඊට පස්සේ ඒක මේ විදිහට නවාගෙන ඔයාලට ඕන නම් හරි මැද මේ විදිහට මාක් කරගන්න. ඊට පස්සේ මැදලේ එක අර ඉස්සර විදිහටම ඇතුළට නවලා ඒ වටේට එළියේ තියෙන ලේ එක අරගෙන ඒක දිගේ මැහුම් පාර ගහන්න. මෙතනදී අපි ඕපනින් ગેප් එකක් තියාගන්න ඕනේ ඉවර කරන්න චුට්ටකට කලින්. ඒ වගේම මේ ඇතුලේ ලේ එක හැම වෙලෙම මැහුම් පාරට අහු නොවෙන්න ගහන්නත් ඔයාලා මතක තියාගන්න. හරි දැන් ඒකත් මහලා ඉවරයි. ඉස්සෙල්ලා වගේම ඉලාස්ටික් එක මේක අස්සෙන් යවාගෙනමු. මම මෙතනදිත් ට්වීසර් එක තමයි යූස් කරන්නේ ඉලාස්ටික් එක පාස් කරන්න. ඊට පස්සේ දෙකලවර අරගෙන ඉස්සෙල්ලා වගේම ගැට ගහ ගන්න බැලුමක් වගේ.
දැන් ඒකෙත් ඕපනින් ගැප් එක අපි වහගන්න ඕනේ මේ විදිහට. මේකටම අපි ටර්නින් ගැප් කියලාත් කියනවා. මම කලිනුත් මේ ගැන කියලා ඇති ඔයාලට. හරි. දැන් අපි 4 වෙනි එක මහන්නයි යන්නේ. මේ අන්තිම ක්‍රමය මේක තමයි මම වැඩිපුරම යූස් කරන්නේ. ඉතින් බලන්න ඔයාලටත් ඒක කරගන්න ඒක ඉගෙන ගන්න පහසුද කියලා. මේක මේ අයිනේ දාවාටි ටිකක් වැඩිපුර තියෙනවා. ඒක පොඩ්ඩක් මම කපලා ඉන්නම් ඉස්සර වෙලාම. ඊට පස්සේ හරිමැද මේ විදිහට මාක් කරගෙන පුරුදු විදිහටම දෙකලවර මෝට්ටුව දාගන්න ඕනේ. ඊට පස්සේ උඩ ලේයර් එක වෙනද වගේම හොඳින් නවලා මේ විදිහට තියාගෙන වටේ ලේයර් එක ඒක උඩින් යවලා මෙහෙම පින්ස් දෙක තුනක් ගහගන්න. ඊට පස්සේ අපි ඉලාස්ටික් එක ඔක්කොටම කලින් අපි රවුම හදාගෙන ඉන්න ඕනේ මේ විදිහට. ඒ කියන්නේ අනිත් හැම වෙලෙම මැහුවට පස්සේ තමයි අපි ඉලාස්ටික් එක පාස් කරේ. මෙතනදී ඉලාස්ටික් එක කලින් හදාගෙන මහන ගමන් ඒක ඇතුලෙන් තියාගෙන යන්නේ. මේ විදිහටයි ඉලාස්ටික් එක තියාගන්නේ. හොඳට බලාගන්න, හොඳට අහගන්න. අපේ අර පින්ස් ගහගත්ත දෙපොට මැදින් ඉලාස්ටික් එක මේ විදිහට තියාගන්න ඕනේ. ඒ කියන්නේ උඩ එකත් යට එකත් අතරින් ඉලාස්ටික් රවුම තියාගන්න ඕනේ. ඊට පස්සේ ඒ රවුම අතරින් තමයි අපි මැහුම් පාර ගහගෙන යන්නේ. ඒ කියන්නේ මැහුම් පාරට ඉලාස්ටික් එක අහු නොවෙන්නත් ඕනේ. ඉලාස්ටික් එක ඇද මැහුම් පාර දිගටම ගහගෙන යන්නත් ඕනේ. ඒ වගේම මේකේ ඕපනින් ගැප් එකක් තියන්න ඕනේ. අඟල් 2ක් විතර. ඇඟිලි 2ක් දාන ප්‍රමාණය වුණත් කමක් නැහැ. මහන විදිය හොඳට බලා ගන්න. අපි ඉලාස්ටික් එකත් අල්ලගෙන ඇතුලේ තියෙන ලේ එකත් අතින් අල්ලගෙන ඉන්න ගමන් තමයි මැහුම් පාර ගහන්න ඕනේ. මේක අමාරු නෑ. හැබැයි ටිකක් පුරුදු වෙන්නයි ඕනේ. හොරු වෙන්නයි ඕනේ ඒකට. මේ විදිහට ටික රෙදි පොටවල් දෙක අල්ලලා මැහුම් පාර ගහන්න. ඒ අතරින් ඉලාස්ටික් පටියත් ඇද ගහන්න ඕනේ. ඒකම එක මැහුම් පාරකටවත් ඉලාස්ටික් එක අහු වෙන්න තියන්න එපා. ඒ වගේම ඇතුලේ තියෙන ලේ එක අහු වෙන්න තියන්නත් එපා. මෙතනදී ඔයාලට පේනවා ඇති ස්ක්‍රන්ච් එක අනිත් පැත්තෙන් රැලි වෙවි එනවා කියලා. ඇතුලේ තියෙන ලේ එක ඒ හින්දා පරිස්සමට ඇද මහන්න. දැන් මහලා ඉවර වෙන්න ළඟයි. ඕපනින් ගැප් එක තියන්න අමතක කරන්න එපා. දැන් ඉතින් මේකට අමුතුවෙන් ඉලාස්ටික් පාස් කරන්න දෙයක් නැහැ. ටර්නින් ගැප් එකෙන් මේක හොඳ පැත්තට හරව ගන්න විතරයි තියෙන්නේ. දැන් අපි හොඳ පැත්තට හරවගෙන ඉවරයි. මේකෙත් ටර්නින් ගැප් එක මේ විදිහට මහලා දාමු. බලන්න ඒකත් හරි ලස්සනයි. ඉතින් මේවා මහන්න හරිම සුළු වෙලාවක් යන්නේ. ඒ නිසා පොඩි වෙලාවක් ඇතුළත ගොඩාක් මහ ගන්නත් පුළුවන්. ඉතින් මම ඔයාලට හැමදාම කියනා වගේ මේක හොඳ ආදායම් මාර්ගයක්. හැබැයි මේකට හරියන මාකට් එක අපි හදා ගන්න ඕනේ. ඒක කොහොමද වෙන්නේ කියලා මට දැන් ඔයාලට කියන්න බෑ. ඒක ඔයාලා තීරණය කරලා කොහොමද කරන්න කියලා ඔයාලා හදාගන්න ඕනේ. ඉතින් බලන්න මේ ටික ලස්සනයි. ඒ වගේම කලර්ෆුල්. ඔයාලා ස්ක්‍රන්චිස් වලට ගන්නකොට ටිකක් ලස්සන පාටවල් ගන්න. එහෙම නැත්නම් ඇඳුමේ පාටට ගන්න. අපි දෝනිලා ඉතින් කැමතින එක විදිහට යන්න. දැන් මගේ දුර දෙන්න ඔළුවට දානවා විතරක් නෙවෙයි ඇඳුමේ පාටට අතටත් දාගෙනයි යන්නේ. ඉතින් ඇත්තටම හරි ලස්සනක් තියෙනවා මේ වගේ. හරි ඉතින් තවත් මේ ස්ක්‍රන්චිස් ගැන වීඩියෝස් 2-3ක් මම කරන්න හිතාගෙන ඉන්නවා. එකවරේ ටික ඉවර කරන්නම් කියලා හිතුවා.
මොකද ඔයාලා බොහෝ දෙනෙක් මහනවා කියලා මට තේරිලා තියෙන නිසා. ඊළඟ වීඩියෝ එකෙන් එහෙනම් ඉක්මනින් ඔයාලව හම්බ වෙන්නම්. එහෙනම් සුබ දවසක්. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. පුළුවන් නම් ෂෙයා කරලා ලයික් එකකුත් දාගෙනම යන්න.